paired samples t-test නැතහොත් dependent sample t-test ඒ කියන්නේ මොකද්ද? ඒක කොහොමද Minitab software එක මත පදනම් වෙලා run කරන්නේ කියන දේ අපි මේ වීඩියෝ එකේදී පැහැදිලි කරනවා. මම මේකට පදනම් කරගත්තා ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකකට කලින් සේල්ස්මන්ලා 20 දෙනෙක් සේල්ස් රෙප්ලා 20 දෙනෙක් රෙකෝඩ් කරපු number of sales ට්‍රේනින් එකට කලින් සේල්ස් සහ ට්‍රේනින් එකට පස්සේ සේල්ස් මෙෂර් කරපු sample data sheet එකක් මම මේකට සාමාන්‍ය ඇයි අපි paired sample t-test එකට යන්නේ කියන දේ ඉස්සෙල්ලා paired sample t-test එකට යන්නේ අපි paired sample කියන්නේ dependent samples තියෙනවා. ඒකින් අදහස් වෙනවා. ඒකින් අදහස් කරන්නේ සමහර ස්ටඩීස් තියෙනවා එකම රෙස්පොන්ඩන්ට්කින් අවස්ථා දෙකකදී තොරතුරු ලබා එකම සේල්ස්මන්ගෙන් අවස්ථා දෙකකදී ට්‍රේනින් එකට කලින් සහ ට්‍රේනින් එකට පසු කියලා අවස්ථා දෙකකදී ඩේටා කලෙක්ට් කරලා ඒ වගේම තමයි අපි හිතමු කිසියම් ස්ටුඩන්ට්ස්ලාගේ පර්ෆෝමන්ස් එක ගන්නවා උගන්වන්නට කලින් සහ උගන්වුවට පස්සේ නව ක්‍රමවේදයකට ඉගැන්වුවට පස්සේ සහ ගන්නන්නට කලින් පර්ෆෝමන්ස් එක අරගෙන බලනවා ඒ ටීචිං මෙතඩ් එකේ ඉෆෙක්ටිව්නස් එක ඒ ටීචිං මෙතඩ් එක ඇප්ලයි කරාට පස්සේ ළමයිගේ පර්ෆෝමන්ස් වැඩි වෙලා ඒ වගේ ස්ටඩීස් ඒ වගේ ස්ටඩීස් වලදී වෙන්නේ එකම සාම්පල් එකකින් තමයි අපි ඩේටා ගන්න අදියර දෙක. එතකොට මේ සාම්පල්ස් දෙක ගත්තොත් අදියර දෙකකදී ගන්න සාම්පල්ස් දෙක ඩිපෙන්ඩන්ට් paired. ඒ වගේ අවස්ථාවකදී අපිට ඉන්ඩිපෙන්ඩන්ට් ටූ සාම්පල් ටී ටෙස්ට් එක රන් කරන්න බෑ. ඉන්ඩිපෙන්ඩන්ට් ටූ සාම්පල් ටී ටෙස්ට් එක රන් කරන්න නම් අපි අනිවාර්යයෙන්ම එකිනෙකට ස්වායත්ත සාම්පල්ස් දෙකක් තියෙනවා. උදාහරණයක් විදිහට ස්ටුඩන්ට්ස්ලාගේ මාක්ස් ගැන ස්ටඩි කරනවා නම් එතෙන්දී එකිනෙකට ස්වායත්ත ගෲප් දෙකක් හදාගන්න නම් අපි මේල්ස්ලයි ෆීමේල්ස්ලයි කියලා ගෲප් දෙකක් හදාගන්නවා. ඒ ගෲප් දෙක එකිනෙකට සායත්තයි කියන මට්ටමේ ඉඳලා අපිට ඇනලිසිස් එක කරන්න පුළුවන්. හැබැයි මෙතෙන්දී එහෙම කරන්න බෑ එකම රෙස්පොන්ඩන්ට් ගෙන් තමයි අවස්ථා දෙකේදීම ඔබ්සර්වේෂන් සම්පූර්ණ. හරි. paired sample t-test එක කරනකොට මොන ස්ටෙප්ද ෆලෝ කරන්නේ? දැන් මෙතෙන්දී එයා ටෙස්ට් ස්ටැටිස්ටික් එක කැල්කියුලේට් කරන්නේ මේ ඩිෆරන්ස් එකට මේ වේරියබල්ස් දෙකේ සාම්පල්ස් දෙකේ ඩිෆරන්ස් එකට. උදාහරණයක් විදිහට මේ එක්සැම්පල් එක ගත්තොත් before sales and after sales. ට්‍රේඩින් එකට කලින් sales සහ ට්‍රේඩින් එකට පස්සේ sales අතර වෙනස මත පදනම් වෙලා තමයි එයා ටෙස්ට් එක රන් කරන්නේ. ඒ වෙනස තමයි අපේ රැන්ඩම් වේරියබල්. එතකොට t-test එකක් මේකට ඇප්ලයි කරන්න. එහෙනම් අපි අනිවාර්යයෙන්ම මේ වෙනස ඉස්සෙල්ලම කැල්කියුලේට් කරගෙන මේ වෙනස ප්‍රමතව ව්‍යාප්ත වෙනවද කියන දේ බලන්න. එහෙනම් අපි ඉස්සෙල්ලම කරන්න ඕනේ මේ sales variables දෙකේ difference එක calculate කරන්න. ඒක before sales වලින් after sales අඩු කරත් after sales වලින් before sales අඩු කරත් ගැටලුවක් නැහැ. ඒකේ ලකුණ වෙනස් වෙන එක විතරයි වෙන්නේ. difference එක කොහොම හරි ගන්න. difference එක ප්‍රමත ව්‍යාප්ත වෙනවද කියන දේ බලන්න. ප්‍රමතව ව්‍යාප්ත වෙනවා නම් ඔන්න අපි පැරාමීටර් ටෙස්ට් එක වෙන t ටෙස්ට් එක ඇප්ලයි කරනවා paired sample t test. අපි එන ඉස්සෙල්ලම කරමු මේ variables දෙකේ difference එක calculate කරගන්න. මම මේකට ඇප්ලයි කරනවා calculate එකේ cal කියන menu එකේ calculate එක option එක ගාගෙන මම අලුත් variable එකක් ගන්නවා difference dif කියලා. කොහමද ඒක මම ඩිෆයින් කරනවා මෙතන after sales වැඩි මේක data දිහා බලුවට පස්සේ after sales වැඩි before sales වලට. එහෙනම්
මම ආෆ්ටර් සේල්ස් වලින් අඩු කරනවා before sales. ඒ විදිහට ඩිෆරන්ස් එක ගන්නවා. ඕකේ කරනවා. මෙන්න ඩිෆරන්ස් එක වේරියබල් එකකින්. දැන් එහෙනම් මොකද කරන්න ඕන? ඒ ඩිෆරන්ස් වේරියබල් එකේ normality එක ඇසස් කරන්න. ඒක අපිට පුළුවන් graphs ගිහිල්ලා probability plot එක ගන්න. normal probability plot එක එක්කරා single variable එකක් තියෙන්නේ. ඒක නිසා single කියන option එක ගන්නවා. එහෙනම් difference එක variable එක දෙනවා graph variable එකට. distribution එක normal. ඒක default සෙලෙක්ට් කරලා තියෙන normal. okay කරනවා. මෙන්න result එක normal probability plot එක පේනවා. ඒකේ බලන්න පුළුවන් මේ confidence interval එක ඇතුලේ තමයි මේ ttest එක තියෙන්නේ. එහෙනම් ඒක තවදුරටත් පැහැදිලි ටෙස්ට් එකකින් අපේ ඇන්ඩර්සන් ඩාර්ලින් ටෙස්ට් එකට අනුව p value එක not significant කියන්නේ මේ differences එක ප්‍රමතව ව්‍යාප්ත වෙනවා කියන දේ ප්‍රතික්ෂේප කරන්න අපිට බෑ. එහෙනම් ප්‍රමතව ව්‍යාප්ත වෙනවා කියලා අපිට කන්ක්ලූඩ් කරන්න පුළුවන්. එහෙනම් ඩිෆරන්ස් එක normal distributed නිසා අපිට ඔන්න t-test එක apply කරන්න පුළුවන්. දැන් ඔන්න යනවා stat ගිහිල්ලා basic statistic වල තියෙනවා pair t කියලා. option එක pair t කියන option එක click කරා. දැන් pair samples දෙක දෙනවා. දැන් මේක sample 1 එක විදියට ඔයාලා define කරන එක අනුව එයා difference එක calculate කරගන්නේ sample 1 එකකින් sample 2 එක අඩු කරලා මම මෙතෙන්දී after sales sample 1 එකට දෙනවා before sales sample 2 එකට. ඒකේ වෙනසක් නැහැ දෙක මාරු කරා කියලා මම මෙතන positive values නිසා මම මේක ගත්තා. option දෙක මෙන්න option ගියාට පස්සේ මෙන්න confidence level එක select කරන්න තියෙනවා. hypothesized difference එක hypothesized difference එක කියන්නේ මෙතන mean difference එකේ mean එක difference කියන variable එකේ mean එක 0 වෙනවා කියන්නේ මොකද්ද? මේ training program එකෙන් කිසිදු sales වල වැඩිවීමක් සිදු වෙලා නැහැ කියන්නේ. ඒ වැඩිවීමක් සිදු නොවේ කියන මට්ටමේ ඉඳලා තමයි අපි ටෙස්ට් එක රන් කරන්නේ. ඒක නිසා difference එක 0 කියන දේ තමයි අපේ null එක. එහෙනම් unequal 0 කියන දේ අපි මෙතන alternative එක විදියට තියාගෙන ඉස්සෙල්ලම ටෙස්ට් එක රන් කරමු. graphs අවශ්‍ය නැහැ. histogram එකේම ගන්න පුළුවන් ඕනනම් අත්‍යවශ්‍ය නැහැ. okay කරමු. මෙන්න අපිට descriptive statistic දෙනවා after sales වල before sales වල වෙන වෙනම. ඊට පස්සේ මෙන්න difference එක calculate කරගන්නවා. ඒ difference එකේ mean එක තමයි මේ 21.05 කියන්නේ. මේ තියෙනවා mu difference mu කියන්නේ population mean of after sales and before sales වල population mean එක තමයි mu difference එකේ mean එක. එහෙනම් ඒකට ආපු value එක තමයි sample mean එක 21.05. එහෙනම් mean එක ටිකක් ලොකුයි. ඒ difference එකට confidence interval එකක් calculate කරාට පස්සේ මෙන්න 16.41යි 25.69යි. එහෙනම් confidence interval එකේ values දෙකම positive side එකේ තියෙන්නේ. එහෙනම් difference එක positive. කියන්නේ සැලකිය යුතු වෙනසක් තියෙනවා. after sales වල value එක වැඩි ඇති. බලන්න. මෙන්න ටෙස්ට් එකකින් කියවෙනවා මෙන්න difference එක equal 0 unequal 0 කියන hypothesis එක දෙක තමයි ටෙස්ට් කරලා තියෙන්නේ. p value එක 0.05 වලට වඩා අඩුයි. එහෙනම් අඩුයි කියලා කියන්නේ ටෙස්ට් එක නැත්නම් null hypothesis එක reject වෙනවා. reject වෙනවා කියන්නේ මේ training program එක නිසා sales වල සැලකිය යුතු වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා.
සැලකිය යුතු වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා. අපිට වැඩිවීමක් සිදු වෙලාද කියන දේ කියන්න බෑ ඩිරෙක්ට්ලි two tail test එකෙන්. අපිට සේල්ස් වල වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා මේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක නිසා කියලා මෙතනදී අපිට කන්ක්ලූඩ් කරන්න. එහෙනම් සේල්ස් වල වැඩිවීමක් සිදු වුණාද කියන දේ අපි බලන්න නම් අපි අනිවාර්යෙන් බලන්න ඕන මේ මීන් ඩිෆරන්ස් එක ගන්න. මියුගේ ඩිෆරන්ස් එක greater than 0 කියන ඔප්ෂන්. one tail test එක කරන්න. ඒක පොසිටිව්. after sales වැඩි වෙන්න නම් මොකද්ද වෙන්න ඕන? after sales before sales වලට වඩා වැඩි වෙන්න නම් මේ දෙක අතර ඩිෆරන්ස් එක පොසිටිව් වෙන්න. එහෙනම් ඩිෆරන්ස් එක පොසිටිව් වෙන්න. බිඳුවට වඩා වැඩි වෙන්න. එහෙනම් අපි ආයෙ ගිහිල්ලා ස්ටැට් වල බේසික් ස්ටැටිස්ටික් වල පෙයාර්ඩ් එකට ගියා. දැන් ඔප්ෂන්ස් වල දැන් දෙනවා alternative hypothesis එක difference greater than hypothesized difference. එහෙනම් මේ ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න confidence interval එකේ lower bound එක විතරයි එන්නේ. මෙන්න ttest එකේ result එක එනවා. hypothesis එක බලන්න difference එක විශාලයි බිඳුව. මේ difference එක සමානයි බිඳුව කියන hypothesis එක reject වෙනවා. ඒ කියන්නේ විශාලයි බිඳුව කියන දේ accept. එහෙනම් මේ අවස්ථාවේදී කියන්න පුළුවන් after sales වැඩි. එහෙනම් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක නිසා සේල්ස් වල සැලකිය යුතු වැඩිවීමක් සිදු වෙලා තියෙනවා කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. දැන් මේ ටෙස්ට් එක අනුව සහ ඔයාගේ ඔබ්ජෙක්ටිව් එක අනුව තමයි ඔය ඕල්ටර්නේටිව් හයිපොතසිස් එකම වෙනස් කරන්නේ. ඔයාට අවශ්‍ය වෙන්නේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක නිසා සේල්ස් වල යම් වෙනසක් සිදු වුණාද කියන දේ බලන්න නම් අනිවාර්යෙන් ඒක two tail test එක කරන්න. ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක නිසා සේල්ස් වල වැඩිවීමක් සිදු වුණා නම් ඔයා ඩිෆරන්ස් එක ඩිෆයින් කරේ මොන විදියටද කියන දේ මත පදනම් වෙලා ඕල්ටර්නේටිව් එක පිටව. මම ඩිෆරන්ස් එක පිටවන්නේ ආෆ්ටර් සේල්ස් වලින් බිෆෝර් සේල්ස් අඩු කරලා ඩිෆරන්ස් එක පිටවන්නේ කියලා කියපු නිසා තමයි මේකේ ඩිෆරන්ස් එක පොසිටිව් වුණොත් නේ ආෆ්ටර් සේල්ස් වැඩි වෙන්නේ. පොසිටිව් වෙනවා නම් බිඳුවට වඩා වැඩි වෙන්න ඕන කියලා ඕල්ටර්නේටිව් එක පිට. ඔය ස්ටෙප් ටික ෆලෝ කරාට පස්සේ ඔයාලට PRT ටෙස්ට් එක තා පහසුවෙන්ම රන් කරන්න පුළුවන්. ඩේටා සෙට් එක තියෙනවා ඔයාලට පල්ලෙහින් ඇටච් කරලා ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලා ප්‍රැක්ටිස් කරන්න. සොෆ්ට්වෙයාර් එක තනියම ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ ගයිඩ් ටිකෙන් නිවැරදිව ඒ උපකල්පන තෘප්ත කරගන්න. එහෙනම් paired sample t-test එක රන් කරන්නට කලින් අපි ඩිෆරන්ස් එක අරගෙන යහා normal distribute වෙනවද කියන දේ බලන්න ඕන. normal distribute වෙනවා නම් ඔන්න අපි paired t-test එක රන් කරනවා. එතෙන්දී two tail අවස්ථාව default අරගෙන කරලා ඒක significant නම් ඊළඟට අපිට බලන්න පුළුවන් one tail test එකකින් මේක වැඩිවීමක් වෙලාද අඩුවීමක් වෙලාද ඒ දේ try කරන්න පුළුවන්. එහෙනම් මම හිතනවා මූලික අදහසක් ලැබෙන්නේ නැති කියලා ක්ලියර් වෙන්නේ නැති කියලා මේ සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ ගැන සැටිස්ෆයි නම් ලයික් එකක් දාන්න. යාළුවන්ට ෂෙයා කරන්න. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. එතකොට ඔයාලට අලුත් වීඩියෝස් ඉක්මනින්ම notification එකක් ඔස්සේ ඔයාලට ලැබෙනවා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. කට්ටියටම thank you මේ වීඩියෝ එක නරඹුවට.